මිනිසාගේ උඩුබාහුවේ ඇති ද්විශීර්ෂ පේශිය කංකාල පේශියකි, සිනිඳු පේශියකි, නිර්විලකිත පේශියකි, අනිච්චානුක පේශියකි. ඔයාලට පැහැදිලි වෙන්නත් එක්ක මම මිනිසාගේ උඩුබාහුව එහෙම නැත්නම් අතක මේ උඩ කොටසේ රූප සටහනක් දාන්නම්. මෙතන තියෙනවා ද්විශීර්ෂ පේශිය සහ ත්‍රිශීර්ෂ පේශිය කියලා. මේවා ඉච්ඡානුක පේශිය. ඒ කියන්නේ සිතාමතා පාලනය කරලා අපිට අත දිග හරින්න හකුලන්න පුළුවන්. ඒ නිසා මේ දීලා තියෙන්නේ කංකාල පේශීන් දෙකක්. ඒ නිසා උත්තරේ වෙන්න ඕනේ අංක 1. අපි අනික උත්තරත් පොඩ්ඩක් බලමු. සිනිඳු පේශී කියලා දීලා තියෙනවා. සිනිඳු පේශී තියෙන ශරීර අභ්‍යන්තරයේ ඔය ආමාශය වගේ තැන් මූත්‍රාශය පිත්‍ය ආශ්‍රිත වගේ තමයි සිනිඳු පේශී තියෙන්නේ. නිර්විලිකිත පේශී විදිහට ගන්න පුළුවන් සිනිඳු පේශී විතරයි. මේ ඔයගලන්ට රූපේ පේන කංකාල පේශී විලිකිතයි. ඒ කියන්නේ හරස් විලේක තියෙනවා. ඊළඟට අනිච්චානුගයි කියන එක උත්තරේ ගන්න බෑ. මේවා ඉච්ඡානුගයි. ඒ කියන්නේ සිතාමතා පාලනය කරන්න පුළුවන්. ඒ නිසා උත්තරය අංක 1.